ලියෝ කියන වචනෙත් එක්ක ගොඩනැගිලා තියෙන ලස්සන වාක්‍ය රටා කීපයක් මම අරගෙන අවිල්ලා තියෙනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඉවර වෙනකම්ම බලන්න මේ වීඩියෝ එකත් මම අවසාන වෙනකොට ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන් අවධානය රඳවගෙන ඉන්නවද කියලා බලන්න වීඩියෝ එක සම්බන්ධව. ඉතින් තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරගෙනම යන්න, share කරන්න, like කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. Leave it to me. ඒක මට දෙන්න. Leave it to me. ඒක මට දෙන්න. දැන් මේ වගේ වාක්‍ය ගොඩක් ලියු වලින් දාලා ගොඩාක් ලස්සන වාක්‍ය හදන්න පුළුවන්. ඒ වාක්‍ය කීපයක් මම අරගෙන ඉවලා දෙන්න බලන්නකො දිගටම. අනේමි මට මගේ පාඩුවේ ඉන්න දෙන්න කරුණා කරලා. Leave me alone. මට මගේ පාඩුවේ ඉන්න දෙන්න. I must leave now. I must leave now. ඒ කියන්නේ මොකද්ද? I must leave now කියන්නේ මම දැන් යන්න ඕන. මම දැන් පිටත් වෙන්න ඕන. I must leave now. Let's leave early. අපි කලින් පිටත් වෙමු. Let's leave early. දැන් ඔය අර කොහේ හරි යන්න තියනවා කියලා හිතනකො හෙට උදේම. ඉතින් ඔයාද කතා වෙනවා let's leave early. හෙට අපි උදෙන්ම පිටත් වෙමු. Let's leave early in the morning. අපි උදෙන්ම හෙට පිටත් වෙමු. Let's leave early. අපි කලින්ම පිටත් වෙමු. ඔන්න ඔය මගේ කාර් එක තැරලා දාන්න. ඔන්න මගේ කාර් එක තැරලා දාන්න කොයිලේ කාර් එකේ කාරකම තමයි. කාර් එකටවත් නිදහසක් නැහැ. Leave my car alone. කාර් එක තැරලා දාන්න. කාර් එක තැරලා දාන්න. අර අපි කියන්නේ දැන් මට යන්න සිද්ධ වෙනවා. I have to leave now. I have to leave now. දැන් මට යන්න සිද්ධ වෙනවා. දැන් කොහේ හරි යන්නවා නියමිත රාජකාරියක් තියෙන කියලා හිතන්නකෝ. තව පැයකින් විතර මම කරා රාජකාරිය ඉතින් දැන් මට යන්න සිද්ධ වෙනවා. I have to leave now. ඔයා කීයටද පිටත් වෙන්නේ? When will you leave? ඔයා කීයටද පිටත් වෙන්නේ? When will you leave? ඔයා කීයටද පිටත් වෙන්නේ? When will you leave? We are ready to leave. අපි යන්න සූදානම්. We are ready to leave. අපි යන්න සූදානම්. අර අපි කියන්නේ මට පණිවිඩයක් තියන්න පුළුවන්ද? Can I leave a message? මට පණිවිඩයක් තියන්න පුළුවන්ද? මම මේ දෙන පණිවිඩය ඔයාලට දෙන්න පුළුවන්ද කියන එක තමයි අහන්නේ මේ. Can I leave a message? මට පණිවිඩයක් තියන්න පුළුවන්ද? මට මැසේජ් එකක් තියන්න පුළුවන්ද? Don't leave on the TV. TV එක on කරන්න එපා. රූපවාහිනිය on කරන්න එපා. දැන් පොඩි ළමයිට කාටුන් යනවා කිව්වොත් වෙන මොකුත් මොනේ නැහැ පාඩම්කට ඔක්කොම පැත්තක දාලා ටීවී එක දිහා බල බල ඉන්නවනේ. ඒක නිසා ඉතින් ගෙදර අම්මා කියන්න පුළුවන් පොඩි ළමයින්ට ටීවී එක නම් on කරන්න එපා. Don't leave the TV on. අපි හිතමු මලගෙදරක් වුණා කියලා. මලගෙදර වෙලා තියෙන්නේ wife ගේ husband. එහෙම නැත්නම් කාන්තාවගේ සැමියා තමයි නැති වෙලා තියෙන්නේ. එහෙම වුණාම අපි ආව අඬන වෙලාවට සනසනවා තමයි. ඒ වුණාට එයාට කරදර කරන එක හරි නෑනේ. එයාට පැත්තකට වෙලා පාඩුවේ ඉන්න දෙන්න ඕන. ඉතින් අපි වෙලාවට කියන්න පුළුවන් let's leave her alone. Let's leave her alone. අපි එයාට පාඩුවේ ඉන්න දෙමු. මෙතන මේ කියන්නේ she is about to leave. ඇය පිටත් වෙන්නයි හදන්නේ. ඇය යන්නයි හදන්නේ. ඒක නිසා ඇවිල්ලා මේ නැන්දට වඳින්න එයා යන්න හදන්නේ. she is about to leave. she is about to leave. ඇය යන්න හදන්නේ. ඇය පිටත් වෙන්නයි හදන්නේ. දැන් ඔයා මගුල් ගෙදරට ලීස්ට් වෙන ගමන් මේස පුටු arrange කරනවා. මේස පුටු arrange කරන ගමන් ඉන්නේ කියලා හිතන්නකෝ. ඉතින් ඒ වෙලාවට ඔයාට එක ටේබල් එකක් තියෙනවා. ඒක යම් කිසි තැනකින් තියන්න ඕන. එහෙම වුණාම අපි කියනවා නේද let's leave it at that. let's leave it at that. ඒ කියන්නේ අපි ඒක එතනින් තියමු. let's leave it at that. අපි ඒක ඔහුට බාර දෙමු. let's leave it up to him. let's leave it up to him. අපි ඒක ඔහුට බාර දෙමු. දැන් මොකක් හරි විශේෂ ಗುಣකථනයක් තියෙනවා කියලා හිතන්නකෝ. ಗುಣකථනය සාමාන්‍ය මගුල් ගෙදරක වුණත් එහෙම තියෙනවනේ. ඒ අදාළ පුද්ගලයා ගැන මේ කතාවක් කරනෝනේ මේ වගේ මොන වගේ පුද්ගලයෙක්ද කියලා. ඉතින් මේ අවස්ථාවේ දැන් කතාවක් කරන සුසුම් පුද්ගලයාටනේ දෙන්නේ කතාව කරන්න. ඉතින් අපි කියනවා අපි ඒක යාට බාර දෙමු. let's leave it up to him. අනේ කරුණාකරලා මට පණිවිඩයක් තියන්න. leave me a message please. leave me a message please. කරුණාකරලා මට පණිවිඩයක් තියන්න. නැත්නම් මම ඔයාලට තොරතුරක් දන්නේ නැහනේ. ඒක නිසා ෆෝන් එක ආන්සර් නොකරත් කමන්නේ මැසේජ් එකක් දාලා තියන්න. leave me a message please. don't leave it up to chance. ඒක අහම්බයක් වෙන්න දෙන්න එපා. මොකක් හරි කල්පනා කරලා තීරණයක් ගන්න. ඒක අහම්බයක් නිකන් වෙන්න දෙන්න එපා. ඔය නෝ ඉදිරියට යන්නම් වාරේ යන්න දෙන්න එපා. don't leave it up to chance. මම යකාට එකපාරම යන්න කියලා කිව්වා. මේක හරියට වැඩක් කරන්නේත් නැහැ. නිකන් බොරුවට තියන් ඉඳලා වැඩක් නැහැ නේ. මම එකපාරම මේ මොනසට යන්න කියලා කිව්වා. I asked him to leave at once. Advance කියන්නේ එකපාරම එකපාරම. He is about to leave for London. එයා ලන්ඩන් වලට යන්නයි හදන්නේ.
he is about to leave for London. එයා ලන්ඩන් වලට යන්නයි හදන්නේ. ඒක නිසා දැන් බලාගත්තොත් තමයි ඉතින් පස්සේ එයා ජීවත් වෙන්නේ ලන්ඩන් වල. he is about to leave London. මට මේ වීඩියෝ එකෙන් අහන්න තියෙන ප්‍රශ්නේ තමයි මට තනියම ඉන්න දෙන්න, මට මගේ පාඩුවේ ඉන්න දෙන්න කියන වචනේ තනියම කියන වචනේ ඉංග්‍රීසි මීනින් එක මොකක්ද? තනියම කියන වචනේ ඉංග්‍රීසි මීනින් එක මොකක්ද?